හායි ක්‍රියේටර්ස්, අද අපි යන්නේ මචංලා මෙන්න මේ එරර් එක කොහොමද ෆික්ස් කරගන්නේ කියලා යන්න. මෙතන මචං මේ මිනිමම් VRAM එක මදි කියලා තමයි තියෙන්නේ. මගේ තියෙන්නේ යාළුවේ 4GB VG එක. අපි බලමු මේ කොහොමද ෆික්ස් කරගන්නේ කියලා. මුලින්ම යාළුවේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙන හිටියා මීඩියා ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒක ගිහිල්ලා දැන් ඔයාගේ තියෙන මෙන්න 24GB කියලා තියෙන්නේ. ආන් ඒක ගන්න යාළුවේ. එතන තියෙන මෙන්න මේ දෙක කොපි කරගන්න. 24 කියන එක ගන්න යාළුවේ. මෙතන 30 58 එක ඕනේ නෑ. මේක ගන්න. ඒක අරගෙන මෙතනට දාන්න යාළුවේ. එතන දාලා දැන් ගේම් එක ඕපන් කරන්න. ක්‍රියේට් ඔය දැන් වැඩ කරනවා. යාළුවේ දැන් ගේම් එක ඔන්න ඕපන් වුණා. ඔන්න යාළුවේ ගේම් එක ඕපන් වුණා. මෙතන තියෙන ලේටර් එක ගන්න අපි ඒක කවුන්ට් කරමු. ඔන්න හරි යාළුවේ. එනේ යාළුවා ඔයාලා මෙතන මේ වීඩියෝ එක ඔයාලා ඇති බෙර එක මිස් කරගන්න නැති කියලා මං හිතනවා වීඩියෝ එක බලලා. එහෙනම් මගේ චැනල් එක ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවා. මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. බයි බයි.